කිව්වොත් වෙන්නේ අර නියාමනයක් නැති නිසා මේ ප්‍රදේශයේ එකතු වෙන ප්‍රාග්ධනය ආයෝජනයකට ඒගොල්ලෝ යොමු නොකර පරිභෝජනය කරනවා. අතික පරිභෝජනයක් කරනවා. ඒ කියන්නේ සමහරවිට ඔබ දන්නවා ඇති ඔය විනිල් මැලි කියලා එහෙම තියෙන දේ. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් බෙන්ස් කාර් එකකට ලක්ෂ 500ක් විතර වියදම් කරනවා. එතකොට ඒව ඇතර ඩොලර් බාටපත් වෙලා අපි කියන ෆ්ලයිට් වෙනවා කියලා. ඒ අර අපේ කැපිටල් එක ඇතුළට එන්නේ නැතුව ඒක කෙලින්ම එළියට යනවා. ඒතර එහෙම නැතුව විනිල් මැලි කරි කවුරු හරි රතපුර දිස්ත්‍රික්කයේ ඇතුලේ මේ ප්‍රාග්ධනය ආයෝජනය කරන්න යම්කිසි සමහර විට ඒක ෆැක්ටරිම කියන එක නෙමෙයි වෙනත් මොකක් හරි බිස්නස් එකකට සමහරට සපත්තු හදන එකක් වෙන්න පුළුවන් ලාභදායක විදිහට ආණ්ඩුවෙත් උදව් අරගෙන ආයෝජකයෙකුත් එකතු කරගෙන එහෙම වුණා නම් මේ රතපුර දිස්ත්‍රික්කයේ ඉන්න බොහෝ තරුණ තරුණියන්ට රැකියාව ලැබෙන්න තිබුණා. ඉතින් මම හිතන්නේ දැන් ඔය අපි මේ යෝජනාවල් කරන්නේ අපි අපේ යෝජනාව වෙන්නේ අපි පක්ෂයක් හැටියට අපි උත්සාහ කරන්නේ ඔන්න ඔය රෙගුලේෂන් එක ඇති කරන්න. එක එක දිස්ත්‍රික්කෙට ඒ පළාත්වල විරකියාවෙන් පෙළෙන තරුණ තරුණියන්ගේ ඉලක්ක කරගත්ත කොහොමද රැකියාව වැඩසටහනක් හැදෙන විදිහට මේ ආයෝජනය කරන්නේ කියන එක. ඉතින් දැන් තියෙන රත්පුරේ කියන්නේ ඉතින් ඔබ කියනවා හරි තව ටිකක් දස් යනකොට හුඹස් විතරයි මගේ දැනේ ඇහැලියගොඩ මගේ දැනේ පොළොවට තියෙන හුඹස් විතරයිනේ හිල් ගොඩක් විතරයි ඊට අමතරව මේ සියලු දෙනා විපරිත වෙලා තියෙනවා පර්වර්ට් වෙලා මේ මිනිස්සු අර කලින් හිටපු මිනිස්සු නෙවෙයි හරියට නිකන් ඩේවිඩ් ලින්ච්ගේ චිත්‍රපටි වල රඟපාන ගෑනු පිරිමි තමයි ඇත්තටම රත්පුර සහ කෑගල්ල දිස්ත්‍රික්ක වල ඉන්නේ ඉතින් කනගාටු දායකයි විමුක්තියක් දැම්ම බලාපොරොත්තු වෙන්න එපා කියන එකයි මම කියන්නේ සුබ දවසක් කාබන් ටීවී නාලිකාව සමගින් එකතු වී සිටින ප්‍රේක්ෂක හිතවතුන්ට මේ සතියේත් අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ පසුගිය සතිය තුළ ලංකාවේ දේශපාලනය සමාජය උණුසුම් කරන ලද මාතෘකා කීපයක් සම්බන්ධයෙන් සමීප පක්ෂයේ මතය ඔබ වෙත ගෙන එන්න. සුපුරුදු පරිදි අදත් අපිත් එක්ක එකතු වෙනවා සමීප පක්ෂයේ නායක දීප්ති කුමාර් ගුණරත්න. අවසාන ප්‍රශ්න විදිහට මම ගන්නේ සුවිශේෂී ප්‍රශ්නයක්. ඒක තමයි එක්තරා විදිහකට මමත් ඉපදුණු සහ ජීවත් වෙන දිස්ත්‍රික්කය මේ රතපුර දිස්ත්‍රික්කය සම්බන්ධයෙන්. දැන් අපි දන්න රතපුර දිස්ත්‍රික්කයේ ගොඩක් ප්‍රසිද්ධයි මැණික් කර්මාන්තයට. මමත් පෞද්ගලිකව දන්න කාරණාව තමයි රතපුර දිස්ත්‍රික්කයේ එක්තරා විදිහක අපි ගත්තොත් ඉහළමින් සිටින ව්‍යාපාරිකු 10-12 දෙනෙක් විතර වැඳබිලා ජීවත් වෙනවා. නමුත් ඒ කර්මාන්තයෙන් පහළ ඉන්න අය එකපාට සල්ලි ටිකක් අතර හම් වෙනවා. හැබැයි ආයි පර්ණ මට්ටමටම ආපහු එදගෙන වැටෙනවා. ඕක තමයි යන විදිය. දැන් දැන් වෙනකොට මේ මැණික් කර්මාන්තය සහ පතල් කර්මාන්තයත් බිඳ වැටිලා තියෙනවා. මේ සමහරට ඒ කම්කරු හොයාගන්න අපහසුතාවයත් එක්ක. දැන් රත්පුර වගේ දිස්ත්‍රික්කක මේ වගේ විශාල ස්වභාවික සම්පතක් වෙච්ච මැණික් හම්බ වෙනවා. ඒක කෝටි ගානක මිලකට යනවා. ලොකු මුදලක් එනවා. නමුත් දිස්ත්‍රික්කයක් විදිහට දියුණු වෙන්නේ නැහැ. සංවර්ධනය වෙන්නේ නැහැ. ඒක අර පර්ණ මට්ටමේම හැමදාම පවතිනවා. මෙහෙම වෙන්නේ කෙටි උත්තරේ තමයි ඒ මැණික් කර්මාන්තය අහලා ඇති 77 කාලේ යම්කිසි නියාමනයක් තිබුණා මැණිකා ස්වර්ණාභරණ අධිකාරිය වගේ මට මතක තරමින් වෙන ආයතනයක් තිබුණා මම හිතන්නේ එන්නම් පෙර තමයි ඒක හැදුවේ එන්නම් පෙර උත්සාහ කරේ මේක නියාමනයක් යටතේ මේ ප්‍රාග්ධනය එකතු කරන්න නමුත් ඒක මම හිතන්නේ ජේ.ආර්. ජයවර්ධනගේ ආණ්ඩුවත් එක්ක මේක නැති වෙලා ගියා මම හිතන්නේ ඒක එක පැත්තක ජේ.ආර්. හිතන්නේ නැති මොකද ලංකාවේ දෙයක් අලුත් දෙයක් කරන ඕනේ දේශපාලකයෙක් තේරුම් ගන්න ඕනේ ලංකාවේ ජනතාවගේ මානසික මට්ටම. අර ජයට ඒක වැරදිච්ච තැනක් ඒක. දැන් එයා හිතනවා මේක අර ඕපන් මාකට් එක අර ෆ්‍රී මාකට් එක විසින් දේවල් හරියට තීන්දුව කරයි කියලා. නමුත් ෆ්‍රී මාකට් එක හරියට දේවල් තීන්දුව කරන්නේ සබ්ජෙක්ට් එක නැත්තම් ආත්මය. මිනිස් ආත්මයත් ඒකත් එක්ක වැඩ කරන්න ඕනේ දියුණු විදියට. ඒක තමයි දැන් උදාහරණ කිව්වේ යුරෝපේ වගේ රටක ෆ්‍රී මාකට් එක යම්කිසි දැන් අපි ගත්තොත් එහෙම Apple කම්පියුටරයක් වගේ ඩිසයින් කරානේ. එතකොට ඒක ඒගොල්ලෝ ඩිසයින් කරාම මුළු ලෝකෙටම වැලියු ඇඩ් වෙනවනේ. ඒ කියන්නේ එයා දෙන වැලියු එකට ගන්නවා අපි. ඉතින් ඒක කරන්න බෑ. ඒක කරන්න ලොකු දියුණුවක් එන්න ඕනේ පුද්ගලයාගේ, මිනිස්යාගේ. එතකොට JR හිතුවා නිකන් මේක නිකන් ඉකොනොමි එක ඕපන් කරාම නිකන් අර ඒ කියන්නේ විවෘත ආර්ථිකයෙන්ම මිනිසුන්ගේ ඩිසිප්ලින් වෙයි වගේ කියලා. එහෙම වුණ නැහැ. ඒ වුණට උනේ ඩිසිප්ලින් සම්පූර්ණ නැති වෙලා ඇනාකී එකක් ආවේ. ඒතර මම හිතන්නේ රත්පුර දිස්ත්‍රික්කයට වෙච්ච ප්‍රධාන දේ තමයි අර අර ස්වභාවික සම්පත් අඩු රටක්නේ මේක. එතකොට ඒ තිබුණු ස්වභාවික සම්පත් ටික තිබුණ ඔය කලාපේ. එතකොට ඕක අර මේ රණි මේ කවුද එන්නේ පෙර උත්සාහ කරේ ඕක යම්කිසි රෙගුලේට් කරන්න. කැපිටල් එක එකතු කරන්න. නමුත් JR කරපු වැඩේ උනේ ඒක
්‍රීලාන්සේ කැන්නේ ඕට කෙනෙකුට පුළුවන් එතකොට මැනික් කරන්න පුළුව නිදහසේ ඕන කෙනුට හම්බ කරන්න පුළ ඕන කෙනට විකුණන්න පුළ. එතුර මේවා විකුණපු බොහෝ දෙනා බොහෝවිට අධ්‍යාපනික වසය ගත්තම ගොල පරිතන ොල ස්කෝල් වැඩිපුර යන්න මොකට සල්ලි පොඩක් සල්ලිකොට හයා ගන්න මේ කරන්න ඕන කියලා ළමයි ස්කෝල කාලම එලියට බැස්ස මංගිතන්න වා සුගන ගොල තමයියාාව ඉට පස්සේ ගොල අනිවාරෙන් ඒවගේ අන්න වෙන ඉළඟ ප්‍රශය තමයි අර ලිගික තෘත්තිය තමයි ඒගුල ජීත ලොකු සතුට හැට ගන්න ලමයි නකොට ඒ කාලමට මන්දන්නවා දන්නති කියල කාලෙ තයිල්ලන්තෙන් ආවා බොහලාට ගෑනු ඒ ගෑනුටික ගොඩක් පලවිනි කට්ටියක සල්ලි අරංගයා ඔතන වෙන්නේ ඇත්වසම කෙටියෙන් කිවොත් වෙන්නේ අර නිග නියාමනයක් නැති නිසා මේ ප්‍රදේශයේ එකතුවෙන්න ප්‍රාග්ධනය ආයෝජනයකට ඒගොල යොමු නොකර පරිබෝජනය කරනවා. අතික පරිබෝජනයක් කරනවා එකන්නේ සමල්ලට උප දන්නති විනිල් මැලි කියල හැමතියෙන්නේ ඒගුල්ල සාමාන්‍යෙන් බෙල්ස් කාරයකට ලක්ෂ පන්සියක් ඉතර වියදන් කරනවා. එතකට ඒවා ඇතර ඩොලර් බාට පත් කියලා අපි කෙන ෆ්ලයිට් නෝ කියල යර කැපිටාල්ලක ඇතුලට එන්න නැතුව ඒ කෙලීම එලියට යනවා. එතර එහෙම නැතුව විනිල් මැනික්හරි කවුරුහරි රතපුර දිශ්‍රික ඇතුලේ මේ ප්‍රාග්ධනය ආයෝජනය කරන්න යම් කිසි සමහරිටක පැට්‍රීම කියන කැනේ වෙනත් මොකක් හරි විශ්වසයකට සමට සපත්තු හදනකක් වන්න පුල ලබදායක විදිර අන්ඩුව තුදවරගෙන ආයෝජක උත්තකතු කරන හෙම උනාන මේ රතම දිශ්‍රිකයන්න බොහෝ තරන්න තරගට රැකයා ලැබෙන තිබුණ. එ ම හිතන්න දැන් ඔය අපි මේ යෝජනාවල් කරන්න අපි අපේ යෝජනාවවෙන්න අපි පක්ෂයක් ඇටද අපි උත්සාහ කරන්න ඔන්නඔය රෙගිලේෂන් එක ඇති කරන්න එකක දිශ්‍රික්කට ඒ පලත්වල විරකයාාව පෙළෙන තරුණු තරණයගේ ඉලක්ක කරගත්ත කොහොමද රැකයා වැඩසටානක් හැදන විදිට මේ ආයෝජනය කරන්න කියන එක. දැන්තිය රත්තපුර කියන්නේ ඔබ කියන හරි තවටික දස්සයනකොට හුබස් විතරයි මගේ තන හැලිකුට මත පොලට දන හුබස් විතරයි හිල් ගොඩක් විතරයි. ඉට අමතරව මේ සියලු දෙලා විපරිත වෙලා තියෙන පවට්ටලා මිනිස්සුවර කලින් හිටම මිනිසු නෙවේ හරි එක ඩෙවිඩ් ලින්ච්ගේ චිත්‍රපටිවල රගපාන ගෑනු පිරිමි තමයි ඇත්තටම රත්තපුර සහ කෑගල්ල දිශ්‍රික්වල ඉන්න. ඉති කනගඩු ගායකයි විමුක්තියක් දැම්ම බලාපොරත්තුවෙන් එපා කියනකයි ම කියන්නේ.